හිතෙන්නේ නැද්ද YouTube channel එකක් කරන්න? දැන් ගොඩක් අයට මේ කාලේ YouTube channels තියෙනවනේ. ඉතින් තමන්ටත් YouTube channel එකක් තිබ්බනම් හොඳයි කියලා හිතන අය ඕන තරම් ඇති. ඉතින් මේකෙන් සමහරක් අය විතරයි හරි පාරක හරි අරමුණක් ඇතුව YouTube channel එකක් කරගෙන යන්නේ. ඉතින් මොකද සමහර අය මුලදී YouTube channel එක පටන් ගත්ත ගමන් subscribe එන්නේ නැත්තම් නැත්නම් තමන්ගේ වීඩියෝස් වලට views එන්නේ නැත්තම් ගොඩක් අය දන්නේම නැතුව ගොඩක් අය මේ වැඩේ අතහැරලා දානවා. මොකද මේ ගොඩක් අයගේ පළවෙනි අරමුණ වෙන්නේ ඉක්මනටම subscribersලා එකතු කරගෙන ඉක්මනටම revenue එකක් හදාගෙන මේ YouTube වලින් මුදල් උපයන්න. ඉතින් ඇත්තටම YouTube වලින් මුදල් උපයන්න පුළුවන්. හැබැයි ඒකට පොඩි කාලයක් ගත වෙනවා. ඉතින් උදාහරණයක් ඇරෙට ඕනම කෙනෙක් YouTube channel එක පටන් ගත්තාම ඒ දාන පළවෙනි වීඩියෝස් වලට views 10යි 20යි උපරිම 50යි 100යි එතනින් එහාට views එන්නේ නැහැ. මොකද ඕගොල්ලන්ගේ channel එක ඒ වෙනකොට කවුරුත් දන්නේ නැහැ. ඔයා වගේ channel එකේ මොනවද කරන වීඩියෝස් ඒව මොනවා සම්බන්ධවද තියෙන්නේ කියන එකත් ඒගොල්ලෝ දන්නේ නැහැ. ඉතින් ඒ කාලයක් යනවා ඔයාගේ channel එක සමාජගත වෙන්න. එහෙම නැත්නම් මේ YouTube එකේ ඔයාව සර්ච් වෙන්න එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝස් ගැන තවත් අය කතා කරන්න පොඩි කාලයක් යනවා. ඉතින් මේ කාලේ එනකන් ඔයා ඉවසීමෙන් කටයුතු කරන්න ඕනේ. ඉතින් ඊළඟ වැදගත්ම කාරණේ තමයි මොනවද channel එකේ තියෙන්නේ. ඔයාගේ YouTube channel එක ඇයි තව කෙනෙක් බලන්නේ? මොනවද ඒ කෙනාට ඔයාගේ වීඩියෝස් වලින් ගන්න පුළුවන්? ඔන්න ඔය කාරණේ මත තමයි ඔයාට views එන්නේ. එහෙම නැත්නම් ඔයාට අලුතෙන් subscribersලා එකතු වෙන්නේ ඔන්න ඔය කාරණේ මත. ඉතින් මේ YouTube channel එක කරගෙන යන්න YouTube channel එක පටන් ගන්න ගොඩක් අය හිතනවා මට ගොඩක් දේවල් තියෙන්න ඕනේ. high resolution camera එකක්, drone එකක්, එහෙම නැත්නම් හොඳ mic එකක්, PC එකක්. ඉතින් ඇත්තටම මම channel එක පටන් ගද්දි මට මේ දේවල් තිබ්බේ නැහැ. මම ගොඩක් වීඩියෝ කරේ මුලින්ම මෙන්න මේ වගේ පොඩි ෆෝන් එකකින්. ඉතින් මේක මේ Samsung වල තියෙන basic phone එකක්. ඉතින් මට මේ mic නැත්නම් මේ වගේ PC ඒ මොකුත් තිබ්බේ නැහැ. ඉතින් පොඩි කාලයක් ගියාම තමයි මේ දේවල් මට සකස් කරගන්න මේ setup එක හදාගන්න පුළුවන් උනේ. ඉතින් කවුරු හරි හිතනවා නම් මේ දේවල් නැතුව YouTube කරන්න බෑ කියලා ඒක බොරුවක්. අවශ්‍ය වෙන්නේ ඔයාට හොඳ content එකක් නැත්නම් ඔයාට creative idea එකක් තමයි ඔයාට ඕන වෙන්නේ මුලින්ම YouTube එකේ වැඩ කරන්න. ඉතින් ඊළඟ වැදගත්ම කාරණේ තමයි content එක creative වෙන්න ඕනේ. අද YouTube එකට ගියාම නයි අල්ලන එකේ ඉඳලා පොළවේ පස් හාරලා ගෙවල් හදන එක දක්වාම වීඩියෝ නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම පොත් කියවන එකේ ඉඳලා පොත් හදන එක දක්වා කෑම උයන එකේ ඉඳලා කෑම කන එක දක්වාත් වීඩියෝ තියෙනවා. එතකොට අපිට අලුතින් කරන්න දෙයක් තියෙනවාද ඇත්තටම? ඇත්තටම නැති වෙන්න පුළුවන්. උදාහරණයක් හැටියට ගත්තොත් ඉලෙක්ට්‍රොනික කියන මාධ්‍ය ඔස්සේ YouTube එකේ සර්ච් කරොත් ඕන තරම් channels බලා ගන්න පුළුවන්. උදාහරණයක් හැටියට ගත්තොත් ලංකාවේ top channels වල තියෙනවා චනුක්ස් බ්‍රෝ. ඔයගොල්ලෝ ගොඩක් දන්න ටෙක් ගැන නැත්නම් තාක්ෂණය ගැන ගොඩක් හොඳ content create කරන channel එකක් තමයි චනුක්ස් බ්‍රෝ කියන්නේ. ඉතින් ඊට පස්සේ මම දැකපු ගොඩක් හොඳ channel එකක් තමයි SL Photo කියන්නේ. ඉතින් මේ tech කියන category එකේ මේ වගේ channels ගොඩක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒතකොට ඔයාලට හිතෙන්න පුළුවන් ඇත්තටම ඉතින් එහෙනම් මම channel එකක් කරලා වැඩක් නැහනේ. මේ channel එක කරන එකේ තේරුමක් තියනවද? ඉතින් එහෙම බැලුවාම tech ගැන videos කරන channels පඳුරකට පයින් ගැව්වාම හොයාගන්න පුළුවන්. ඉතින් ඒත් අපිට බැරිද මේක creative විදියට කරන්න? technology එක ගැන දන්නේ නැති අපේ අම්මලගේ පරම්පරාව නැත්නම් අපේ තාත්තලාගේ පරම්පරාවේ කෙනෙක්ට මේ දේ පැහැදිලි කරනවා වගේ වීඩියෝ එකක්. ඒක ටිකක් වෙනස් දෙයක්. එතකොට දන්නේ නැති කෙනෙක් ඒ වීඩියෝ එක බලන්න තියෙන ප්‍රවණතාවය වැඩි. එහෙම නැත්නම් කොමඩි ලයින් එකේ ටෙක් රිවිව් එකක් ටිකක් වෙනස් විදියේ දෙයක්. ක්‍රියේටිව් දෙයක් කරොත් සමහර වෙලාවට අපි හිතන්නේ නැති විදියට views එන්න පුළුවන්. ඒක viral වෙන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඕනෙම නම් පුළුවන් classic විදියට මේ gadget review කරන්න. ඉතින් මේ වගේ ක්‍රියේටිව් ideas එක ඕගොල්ලන්ට පුළුවන් මේ තාක්ෂණය නැත්නම් ටෙක්නොලොජි කියන පැත්තෙන් YouTube channel එකක් පටන් ගන්න. අනිත් එක තමයි වීඩියෝ එක short and sweet වෙන්න පුළුවන්. මේ වීඩියෝ එකුණත් ඔයාට වැදගත් හින්දා තමයි ඔයා මේ දිහා බලන්නේ. එහෙම නැත්නම් ඔයා මැදදී මේ වෙනකොට මේ වීඩියෝ එක අයින් කරලා. ඒකේ තේරුම තමයි හැම තප්පරයක්ම මේ වීඩියෝ එකේ වැදගත් වෙන්න ඕනේ. ඉතින් ඒකෙදි වීඩියෝ එකක් ගොඩක් දිගට කරනවට වඩා ඒක short and sweet වෙන තරමට ඒ වගේම යදාලා සියලුම කරුණු ඒක ඇතුලේ තියෙන තරමට ඔයාට වීඩියෝ එක ගොඩක් රසවත් වෙනවා. ඒ වගේම ඒක බලන කෙනාටත් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයා මේ කරන YouTube වීඩියෝ එකට පොඩි එඩිටින් පාරකුත් අවශ්‍යයි. අපි කොච්චර නෑ කිව්වත් මේක ලස්සන කරලා පොඩක් කලර් ග්‍රේඩ් කරලා ගන්න පුළුවන් නම් මේ වීඩියෝ එක ඇත්තටම ලස්සන අවුට්පුට් එකක් ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ තියෙන්නේ මගේ ඔරිජිනල් වීඩියෝ එක. මේ තියෙන්නේ මම එඩිට් කරායින් පස්සේ. ඉතින් ඔයා කැමති මොකටද? ඉතින් ඒ හින්දා හැබැයි ඕගොල්ලෝ හිතන්න පුළුවන් මේ එඩිට් කරන්න මට PC එකක් ඕනේ, high end PCs ඕනේ. එහෙම නැත්නම් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් ඕනේ. නෑ. ඕනෙම ෆෝන් එකකට දැන් ගොඩක් apps තියෙනවා. මේ ඔයාලට පේන application වලින් එකක් හරි ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන apps කීපයයි ඔයගොල්ලන්ට පෙන්නන්නේ. හැබැයි ඔයාලට පුළුවන් search කරලා video editing apps ඕන තරම් Play Store එකේ නැත්නම් App Store එකේ තියෙනවා. අරගන්න පුළුවන්. අරගෙන ඒවා free ඒවා. සල්ලි දීලා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ.
අරගෙන ඔයාට මේ එඩිටින් එක කරන්න පුළුවන්. ඊළඟ වැදගත්ම කාරණේ තමයි නෙට්වර්ක් එකක් හදාගන්න එක. මේකට හේතුව වෙන්නේ ගොඩක් ආධුනික YouTubersලා කරන්නේ වීඩියෝ එකක් දාලා ඉවරලා ඒක ෂෙයා කරලා ඉවරලා ඒකට සබ් කරන්න කියලා කියනවා. ඉතින් අපි වුණත් දැනට අපේ වීඩියෝ ෂෙයා කරනවා සමහර platforms වල WhatsApp groups වල එහෙම නැත්නම් Facebook එකේ එහෙම නැත්නම් Instagram එකේ එහෙම නැත්නම් තියෙන social media platforms වල අපේ වීඩියෝස් අපි ෂෙයා කරනවා. හැබැයි කවමදාකවත් කරන්න එපා. තව කෙනෙක් දාලා තියෙන වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා මගේ වීඩියෝ එකටත් ලයික් එකක් දාන්න යන්න කියන එක කරන්න එපා. ඔයාලට පුළුවන් එතන වගේ link එක ෂෙයා කරන්න. හැබැයි ඒ කෙනාට එකෙන් කරදරයක් වෙන්නේ නැති වෙන්න. ඉතින් ඒ වගේම ඔයාගේ වීඩියෝස් වලට කමෙන්ට් කරන අය ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද වීඩියෝ එක ආරම්භයේ ඉඳලම ඔයාට පුළුවන් වෙන්න ඕනේ ඔයා වීඩියෝස් හදන්න ගත්ත දවසේ ඉඳලා ඒ කමෙන්ට් වලට රිප්ලයි කරන්න. ඒක ගොඩක් වැදගත්. ඉතින් ඒකෙන් කියන්නේ ඔයා ඔයාගේ viewers-ලා ගැන හොඳ අවධානයෙන් ඉන්නවා කියන එක. ඒකට හොඳම උදාහරණයක් මම කියනවා මගේ වීඩියෝ එකක් තියෙනවා EPF එක ගන්නෙ කොහොමද කියලා. ඉතින් මේකට දවස ගානේ කමෙන්ට්ස් එනවා. ඇත්තටම මේකට කමෙන්ට්ස් එන්නේ මේ EPF එක ගන්න try කරන EPF එක ගන්න බලාපොරොත්තුෙන් ඉන්න අයට තියෙන ප්‍රශ්න තමයි ඒගොල්ලෝගේ කමෙන්ට් කරන්නේ. ඉතින් මම පුළුවන් හැම වෙලෙම ඒකට කමෙන්ට් එකක් දාලා ඒකට ආන්සර් එකක් දානවා. එහෙම නැත්නම් ඒ ආන්සර් එකක් හොයාගන්න පුළුවන් ලින්ක් එකක් හරි මම ඒකේ කමෙන්ට් කරනවා. එතකොට ඒක ඒගොල්ලෝ දන්නවා මම මේ වීඩියෝ එක දැම්මට ඇත්තටම උදව් කරන්න ලෑස්ති කියන එක. ඉතින් එතකොට දන්නේම නැතුව ඒ වීඩියෝ එකේ views වැඩි වෙනවා. ඒගොල්ලෝ වුණත් තව කෙනෙක්ට ඒ වීඩියෝ එක ෂෙයා කරන්න දෙපාරක් හිතන්නේ නැහැ. ඉතින් ඔයාටත් YouTube එකෙන් සල්ලි හොයන්න ඕනේද? ඇත්තටම සල්ලි හොයන්න පුළුවන්. ඔයාට පුළුවන් AdSense approve කරගත්තාන් පස්සේ ඔයාට YouTube එකෙන් හම්බෙන revenue එක ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එකට ඔයාට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ස්පොන්සර් කෙනෙක් හොයාගන්න පුළුවන්. මොන හරි බ්‍රෑන්ඩඩ් කම්පැනි එකක්. එහෙම නැත්නම් සාමාන්‍ය ව්‍යාපාරයක් වුණත් කමන්නේ. උදාහරණයක් විදිහට හිතමුකෝ අපේ ගමේ හાર્ඩ්වෙයාර් එක. එහෙම නැත්නම් අපේ ගමේ බේකරිය. ඒකේ හරි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ඔයාගේ වීඩියෝ එක යටින් දාන්න පුළුවන් නම් ඒක ඔයාගේ ගමේ අය බලනවා නම් ඒ ආයතනයේට ඒකෙන් අවශ්‍ය කරන ප්‍රවර්ධනය ලැබෙනවා නම් ඔයාට ඒගොල්ලෝ ගෙවනවා. ඒකෙදි මේ බ්‍රෑන්ඩ් නේම් එක නැත්නම් ඒකේ ක්වොලිටි එක අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ගොඩක් අය මේ දවස්වල කරන්නේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල තමයි ඒගොල්ලන්ගේ ඇඩ්වර්ටයිස්මන්ට් පෝස්ට් කරන්නේ. විශේෂයෙන්ම ඔයා මතක් කරලා බලන්න ඡන්දේ කාලෙදී ඔයගොල්ලෝ බලන හැම වීඩියෝ එකක් යටම ඒ ඡන්ද අපේක්ෂකයාගේ නම අංකේ ගොඩක් පෝස්ට් වල බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කාලෙදී පේජ් තියන අය ගොඩක් හොඳට සල්ලි හොයනවා. ඒකට හේතුව තමයි ගොඩක් අය දන්නවා. ගොඩක් පොලිටිෂියන්ස්ලා වෙන්න පුළුවන් නැත්නම් හැම කෙනාම දන්නවා මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල තමයි දවස් 30ම මිනිස්සු ඉන්නේ. උදේ නැගිට වෙලේ ඉඳන් රෑ නිින්දට යනකම් ගොඩක් අය Facebook එකේ ඉන්නවා. ඉතින් මේ වගේ වෙලාවට මේ අහම්බෙන් ඇහැ ගැටෙන්න මේගොල්ලන්ගේ ඇඩ් එකක් පෝස්ට් කරගත්තොත් ඒගොල්ලෝ දන්නවා එකෙන් ඒගොල්ලන්ට වාසියක් ලැබෙනවා කියන එක. හැබැයි මම කියන්න ආවේ එක දෙයක්. YouTube channel එකක් කියන්නේ දීර්ඝකාලීන ආයෝජනයක්. පටන් අරන් සතියෙන් දෙකෙන් සල්ලි හොයන්න දඟලන්න එපා. මුලින්ම channel එක ටිකක් ස්ථාවර කරගෙන ඉන්න. මොකද පළවෙනි දවසේ ඉඳලා සල්ලි හොයන්න ගත්තොත් ඔයා එකෙන් හෙම්බත් වෙලා channel එක කරන්න නැතුව වහලා දාන්න හිතේ. ඉතින් ඔයා channel එක පටන් අරන් තියනවා නම් ඔයා මේ වෙනකොට ඉන්න බේස් එක, මේ වෙනකොට ඉන්න ඔයාගේ channel situation එක සහ ඔයාගේ experience එක කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මොකද ඒක ගොඩක් අයට වැදගත් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම channel එකක් පටන් ගන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් සහ channel එකක් අලුතෙන් පටන් අරගෙන කරගෙන යන කෙනෙක්ට ඒ කමෙන්ට් එක ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේම තවත් exciting වීඩියෝ එකක් අරගෙන ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් ගිහලා එන්න. සුබ දවසක්.